ඔන්න යාළුවනේ මම අදත් ප්‍රීමියර් ප්‍රෝ වලින් අලුත් වැඩ කෑල්ලක් ගැන කියලා දෙන්න ඔයාලට. හොඳයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ස්ක්‍රීන් එක ස්ප්ලිට් කරගන්නේ කියලා. ඒ කියන්නේ එකම පැනල් එකේ කොහොමද වීඩියෝස් ගොඩක් ප්ලේ කරගන්නේ කියලා. ඉතින් මේ වගේ මතක් කරනවා තාමත් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මේ වගේ ප්‍රීමියර් ප්‍රෝ වැඩ කෑලි ගැන ඉගෙන ගන්න. එහෙනම් වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකට. මුලින්ම කතා කරන්නේ කොහොමද ස්ක්‍රීන් එක කොටස් 4කට බෙදාගන්නේ කියලා. ඒකට මුලින්ම මම ක්ලිප්ස් 4ක් පාවිච්චි කරනවා. ඒක දැන් මම ටයිම්ලයින් එකට අදලා දාගන්නවා. දාගෙන ඒකේ ඔඩියෝ ලේයර්ස් ටික ඩිලීට් කරගන්න. ඒක ඩිලීට් කරගන්න පුළුවන් වීඩියෝ එක උඩ රයිට් ක්ලික් කරලා අන්ලින්ක් කියන එක දෙන්න. අන්ලින්ක් කියන එක දීලා ඔඩියෝ ලේයර් එක උඩ සිලෙක්ට් කරගෙන ඒක ඩිලීට් කරලා දාන්න. මේ විදිහට වීඩියෝස් 4ම දාලා ඔඩියෝ ලේයර්ස් ටික අයින් කරගන්න. අයින් කරගෙන ඉවර වෙලා පළවෙනි ක්ලිප් එක උඩ ක්ලික් කරගෙන යන්න ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට ගිහිල්ලා ස්කේල් එක 150 දාන්න. ඔයාලට ඕන විදිහේ පොසිෂන් එක හදාගන්න. ඊට පස්සේ බලමු කොහොමද ස්ක්‍රීන් එක වීඩියෝස් 9ක් ප්ලේ වෙන විදිහට හදාගන්නේ කියලා. මේකට අපිට මුලින්ම කලර් මේට් එකක් හදාගන්න අවශ්‍ය වෙනවා. ඒකට යන්න නිව් අයිටම් එකට ගිහිල්ලා කලර් මේට් එක අපි හදාගන්නේ වයිට් කලර් එකෙන්. හදාගෙන ඉවරලා ඒක දාගන්න අපේ ටයිම්ලයින් එකට. ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම වීඩියෝ ක්ලිප්ස් 9ක් දාගන්නවා මම කලර් මේට් එකේ ඉඳලා උඩට දාගෙන ඉවරලා 9 පැනල් ග්‍රිඩ් එකක් දාගන්න. මම මේක ඔයාලට channel එකේ අඩින් දාගන්න ඩවුන්ලෝඩ් කරගන්න. ඒ ග්‍රිඩ් එක දාගන්න උඩට දාගෙන ඉවර වෙලා පළවෙනි වීඩියෝ ක්ලිප් එක උඩ සිලෙක්ට් කරගෙන ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට ගිහිල්ලා ස්කේල් එක අඩු කරගන්න 133.3කට අඩු කරලා ඒකේ මෝෂන් එක කොපි කරගන්න. කොපි කරගෙන අනිත් ක්ලිප්ස් ටික සිලෙක්ට් කරගෙන ඉවර වෙලා පේස්ට් කරගන්න ඇට්‍රිබියුට් එක. පේස්ට් කරගත්තට පස්සේ අපිට පුළුවන් පොසිෂන් එකෙන් ග්‍රිඩ් එකේ තැන් වලට අපේ වීඩියෝ ක්ලිප්ස් ටික හදාගන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. Be creative.